හරි, අද බලමු මම ඔයාලා වෙනුවෙන් මොකද්ද ගෙනල්ලා තියෙන්නේ කියලා. අද ඔයාලා වෙනුවෙන් මං අරන් ඇවිල්ලා තියෙන රීචාර්ජබල් වෝම් ලයිට් එකක්, LED light එකක්. මේ ලයිට් එක සාමාන්‍යයෙන් කැම්පින් යන වගේ යන කෙනෙකුට වගේ ගොඩක් හොඳ ලයිට් එකක්. බලමු අන්පැක් කරලා කොහොමද කියලා. මෙන්න මේ විදිහට ලයිට් එක එන්නේ. ආයි type C charging cable එකක් මේ විදිහට එනවා. මේ අනිත් ලයිට් එක. මේ type C charging cable එක. මේ ලයිට් එකේ වෙනම කොක්කක් එනවා. මේක අපිට ඕන තැනකට දාලා රඳව ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේ ලයිට් එක බලමු, මෙන්න මෙතන පවර් ස්විච් එක තියෙන්නේ. මේ තියෙන්නේ ලයිට් එකේ, මේ තියෙන ලයිට් එකේ ස්ටෙප් තුනක් තියෙනවා. මේ ෆුල් එක, මේ නෝමල් එක, මේ අඩුම එක. මේක සාමාන්‍ය මේ ෆුල් එකේ පාවිච්චි කරනකොට ලයිට් එක ෆුල් චාර්ජ් කරලා සාමාන්‍යයෙන් පැයක් වගේ පුළුවන්. මෙන්න මේ දෙවෙනි එක නෙමෙයි තුන්වෙනි එකේ වගේ පාවිච්චි කරොත් ලයිට් එක පැය තුනක් වගේ පාවිච්චි කරන්න පුළුවන්. සාමාන්‍ය මේ ලයිට් එකත් එක්ක පවර් බැංක් එකක් වගේ යූස් කරන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. අපිට සාමාන්‍ය කරන්ට් එක ගිය වෙලාවට ගෙදර පාවිච්චි කරන්න සෑහෙන වෙලාවක සාමාන්‍ය පවර් බැංක් එකක් පාවිච්චි කරොත් මේක පැය 8කට වැඩිය පුළුවන්. ඒතර මේ type C cable මෙතන මෙන්න මෙතන වෙනම ගලවන්න තියෙනවා කවරයක්. මෙතන type C charging cable එක ගහන්න තියෙන්නේ. මෙතනට කේබල් එක ප්ලග් කරන්න තියෙන්නේ. කළා චාර්ජ් කරගන්න තියෙන්නේ. පවර් බැංක් එකක් වගේ පාවිච්චි කරන්න පුළුවන් නම් මේක සෑහෙන වෙලාවක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේක ස්ටෙප් තුනක් තියෙනවා. මේ ෆුල් එක, මේ නෝමල් එක, මේ අඩුම එක. සාමාන්‍යයෙන් කැම්පින් යන වගේ කෙනෙකුට හොඳයි. ගෙදර කරන්ට් එක ගිය වෙලාවට පාවිච්චි කරන්න ගොඩක් හොඳයි. ගොඩක් අඩු කරන්ට් එකකින් මේ ලයිට් එක වැඩ කරන්නේ. මම මේ ලයිට් දෙකම ගෙන්න ගත්තේ සාමාන්‍යයෙන් 1900කට වගේ ලංකාවේ ඔන්ලයින් සයිට් එකකින් ගෙදරටම ගෙන්න ගත්තා. සාමාන්‍යයෙන් ඒ වගේ ගානට මේ වගේ ලයිට් දෙකක් වටිනවා. වොරන්ටි නම් නෑ. ඒ වුණාට මේ මං දැන් ගෙනල්ලා ටික දවසක් බලමු පාවිච්චි කරලා කොහොමද කියලා. ඇත්තටම හොඳ එළියක් තියෙනවා කාලයක්. කියන්නේ කරන්ට් එක ගිය වෙලාවට කැම්පින් යන කෙනෙකුට හොඳ වටින ලයිට් එකක්.